Hi guys, welcome back to my channel. ඔන්න කාලෙකට පස්සේ ඔයාලත් එක්ක මං අලුත් ව්ලොග් එකක් ෂෙයා කරගන්න තමයි හදන්නේ. මේ 2026ට මගේ ෆස්ට් ව්ලොග් එක. ඔන්න එහෙනම් 26ට අලුත් ව්ලොග් එකක් ගේන්න ඕන හින්දා මම අද අලුත් ව්ලොග් එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි හදන්නේ. අපි බලමු අද මොකද වෙන්නේ කියලා. කලින් කරපු ව්ලොග්ස් ගොඩාක් තියෙනවා. ඒවත් මේ ව්ලොග් එකෙන් පස්සේ මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු ව්ලොග් එකට. ඔන්න ගායිස්, ඔයාලත් එක්ක මං මේ සැරේ ෂෙයා කරගන්නේ මායි යාළුවයි කොහොමද මගේ යාළුවගේ රූම් එක හැදුවේ කියලා. එහෙම කියනවට වඩා දැන් කිව්වොත් හොඳයි අපේ රූම් එක අපි කොහොමද ලස්සනට හදාගත්තේ කියලා. ඔයාලා බලනවා ඇති ඇයි මේක අපේ වුණේ කියලා. ඒකට හේතුව මං ඔයාලත් එක්ක නෙක්ස්ට් ව්ලොග් එකෙන් අනිවාර්යෙන් ෂෙයා කරගන්නම්. ඊට කලින් මේක බලන්නකෝ. හරි. ඔන්න අපි දැන් කාල කරලා එකට ආවා. අපි දැන් යන්න හදන්නේ වෝල් එකට මැච් වෙන පේන්ට්ස් ගේන්න. පේන්ටින්ග්ස් වලට ගොඩක් ඒවා ගේන්න නෑ. අපිට මේ මුළු බිත්තිම ඔක්කොම පාට කරන්න බැරි නිසා අපි හිතුවා අර පැචස් තියෙන තැන් තියෙනවනේ යාළුවෝ එක එක කාලා ඇඳපු. අන්න ඒ ටික විතරක් කවර් කරන්න. ඒ ටික විතරක් කවර් කරන්න බඩු ගේන්න හදන්නේ. තව පොඩි පොඩි ජාති ටිකකුත් ගන්න තියෙනවා. එහෙනම් අපි යමු. ඔන්න ළමයි අපි ඉස්සෙල්ලම ආවේ ලයිට්ස් ගන්න ලයිට් කඩේකට. ලයිට්ස් කිව්වට අපිට ඇත්තටම ඕන කරේ යාළුවගේ බිත්තියේ තියෙනවා පොඩි ලයිට් එකක්. ඒ ලයිට් එකම හොයාගන්න. අපිට ඒක හම්බුන් නැහැ. ඒ හින්දා අපි මෙන්න මේ කර්ව් එක තියෙන ලයිට් එක තමයි පර්චේස් කරගත්තේ. කොහොම වුණත් ඒකත් අරගෙන ඊළඟට අපි ගියා අපිට බිත්ති වලට ගන්න ඕන කරන පේන්ට් ගන්න. අපි එතනත් ගිහිල්ලා ගොඩක් කලර්ස් සිලෙක්ට් කරගත්තේ නෑ. එක පින්ක් කලර් එකකට යන එකක් විතරයි සිලෙක්ට් කරගත්තේ. ඔන්න අපි දැන් ඔයාලට පේනවද මේ පැචස් වගේ තියෙන අපේ යාළුවගේ වැඩ. ඒ ටික වහන්න තමයි හදන්නේ. කාපු බිත්ති ලස්සන කරන්න හදන්නේ. ඔව්, කාපු බිත්ති ටික හද කරලා ගන්න තමයි හදන්නේ. අපි බලමු. දැන් වෙලා යන වැඩක්. කරන්න ගියා යාළුවනේ හරිම ශෝචනීයයි. අපි කැඩක් කරන්න ගත්තොත් ඔහොම. ඔන්න ගයිස් කරන්ට් එක ආවා. අපි කරන්ට් එක නැති වෙන තීන්තු ගෑවා. සමහර තැන්වල ගෑවිලා හොඳට සමහර තැන්වල නෑ. ඒ වගේ එදා ඉඳන් මාරු බා. වැඩ කරන ගමන්. The next day. ඊයේ අපි බාගෙට තමයි වැඩ ඉවර කරේ. අපිට නින්ද ගියා. ඒ කියන්නේ බාගෙට කරලා ඔයාලට මුකුත් වීඩියෝස් ගේන්න බැරි වුණා නින්ද ගියා. ඔන්න ඉතින් අපි දැන් අද කියන්නේ දෙවෙනි දවසේ උදේන් වැඩ පටන් ගත්තා. ආයෙත් අපිට දැන් චූටි වැඩ ටිකක් විතරයි තියෙන්නේ. ඉන්නකෝ මං පෙන්නන්නම් ඔයාලට. Almost done. Hi. ඔන්න අපි දැන් රූම් එක. සම්පූර්ණයෙන්ම හදලා ඉවරයි. මම ඔයාලට දැන් රූම් ටුවර් එක ගේන්නයි හදන්නේ. ඔයාලට දැන් බැක්ග්‍රවුන්ඩ් එකෙන් පේනවා ඇති කොහොමද රූම් එක තියෙන්නේ කියලා. මං ඒව ඉන් ඩීටේල් ඔයාලට පෙන්නන්නම්. එහෙනම් යාළුවනේ, ආයෙමත් අලුත් ව්ලොග් එකකින් හම්බෙමු..